තෙනගම රාජමහා විහාරාධිපති අතිපූජ්‍ය පොහොරමාවේ විමලතිස්ස සබරගමු පළාතේ ද්විතීය සංඝනායක අපේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේට විලේගොඩ ශ්‍රී නාගරුක්කාරාමාධිපති පූජ්‍ය මාරපණ හේමානන්ද හිමිපාණන් වහන්සේටත් ඒ වගේම රාජකීය පණ්ඩිත හිඳගල සුමනසිරි නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ප්‍රධාන කොට ඇති ඒ ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේලාට නමස්කාර පූර්වක ස්තුතිය පිරිනමමින් මේ අවස්ථාවට සපැමිණි ප්‍රාදේශීය ලේකම් එස්.කේ. දිල්රුක් මැතිණිය, නියෝජ්‍ය පොලිස්පති මංජුල මහගිරිඋල්ල මැතිතුමන්, ඒ වගේම අපේ ඇහැලියගොඩ පොලිස් ස්ථානයේ පොලිස් ස්ථානාධිපති.